Praise the Lord. අපි නැවතත් අලුත් පාඩමකින් අද හම්බ වෙනවා. මම අද කරන්න බලාපොරොත්තු වෙන්නේ පර්ගමස් සභාව ගැන. මේ ටීචින් එක නම් ටිකක් දිගයි. ඉතින් ඒ නිසා මට ඕගොල්ලන්ව මම බලනවා පුළුවන් තරම් අඩු වෙලාවකින් කරන්න. නමුත් මට ඒ තරම් මම උත්සාහ කරනවා. පුළුවන් තරම් පැහැදිලිව මුළු විස්තරේම ඕගොල්ලන්ට මට ආත්මයන් වහන්සේ දෙන විදියට ඕගොල්ලන්ට දෙන්න. පැහැදිලි කරන්න. එතකොට තමයි මුල් ෆුල් පික්චර් එකම ඕගොල්ලන්ට තේරෙන්නේ. ඉතින් අදත් වෙනදා වගේම මම ඕගොල්ලෝ හැම කෙනෙක් වෙනුවෙන් මගේ සහ අපේ ප්‍රයා ගෲප් එකේ සියලුම ප්‍රයාසවලදී හැම කෙනෙක් වෙනුවෙන්ම දන්න නොදන්න හැම කෙනෙක් වෙනුවෙන් මේ ආඥා කරලා යන්නේ. ඒක අපේ පළවෙනිම යාඥාව. ඒ කියන්නේ අපිට අවශ්‍ය මේ වචනේ ඕගොල්ලෝ අරන් ගිහිල්ලා වෙනස් වෙලා මේ වචනය තවත් කෙනෙකුට දීලා දෙවියන් වහන්සේට සේවයක් කරලා ඕගොල්ලෝ සේවයක් කරනවා කියලා කියන්නේ දේශනා කරන්නම අවශ්‍ය නැහැ. ඕගොල්ලෝ මේ වචනය තව කාට හරි දුන්නා නම් ඒකත් උන්වහන්සේටගේ රාජ්‍යයට කරන සේවාවක්. ඒ නිසා ඒ සේවය කරන ඔබ සමට මම මුළු හදවතින් ආශිර්වාද කරනවා. ඔගොල්ලෝ වෙනින් ප්‍රේ කරනවා. ඔගොල්ලන්ට දෙවියන් වහන්සේ ආශිර්වාද කරයි. ඉතින් අද අපි යන්නේ පර්ගමස් සභාව. මෙතන මේ සභාවේ එෆීස වගේත් නෙමෙයි ස්මර්ණ වගේත් නෙමෙයි වැරදි තියෙන සභාවක්. වැරදි තිබෙන සභාවක්. එතකොට අපිට මට එක එක පැතිවලට ඔයගොල්ලන්ව ගෙනියන්න වෙනවා. මොකද්ද මේකේ තේරුම කියලා ඔයගොල්ලන්ට පෙන්නන්න. හොඳයි එහෙනම් අපි ආඥාවෙන් පටන් ගමු. ස්වාමීනි අද දවස ඔබ වහන්සේට බාර දෙනවා. මේ අසන සියල්ලන් ඔබ වහන්සේගේ අතට බාර දෙනවා. ඔවුන්ගේ ආත්මික කන් ආත්මික ඇස් විවෘත කළා ස්වාමීනි ඔබ වහන්සේගේ වචනය ඔවුන් වෙතට ගොහින් ඒ වගේම සාරවත් බිමේ මේ බීජ පැලවෙලා 30ක් 60ක් 100ක් පළ දරන්න ස්වාමිනී ඔවුන්ගේ ජීවිත වෙනස් වෙලා ආශිර්වාදමත් ජීවිත ගත කරන්න ඔබ වහන්සේගේ ඊමට ලෑස්ති වෙන්න ඔවුන් සූදානම් කරන්න. ඕ ස්වාමිනී ඔවුන් ආරක්ෂා කරන්න. Lord, I pray in the name of Lord Yeshua. Please protect the hearers, the listeners, the learners, your children. Lord, let the seed be sown in the good ground, bringing harvest of 30, 60, 100 folds, and bless them abundantly above and beyond measure. Yes, Lord, please protect them. Thank you in Lord Yeshua's name. Amen. Then අපි යම් පාඩමට අද අපි යන්නේ එලිදරව් chapter 2 Revelation chapter 2 my verse 12 ඉඳන් verse 17 වෙනකම් එලිදරව් දෙවෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදේ ඉඳන් 17 වෙනි පදය දක්වා. ඔන්න දැන් මම එහෙනම් කියවන්නම්. වෙනදා වගේ verse 12 to the angel of the messianic community in Pergamum write. තවද පර්ගමම් හි සභාවේ දූතයාට මෙසේ ලියාපන්. as usual වෙනදා වගේම ඔන්න ඇඩ්‍රස් කරනවා ජේසු මෙන්න මේ ලියුම යන්නේ පර්ගමස් සභාවේ දූතයාට පර්ගමස් සභාවේ pastor. Here then කාගෙන්ද ලියුම එන්නේ කියලා බලන්න. Right, here is the message from the one who has sharp double-edged sword. දෙමුහත් තියුණු කඩුව ඇත්තා වූ තනන් වහන්සේ මේ කාරණා කියනසේක. කවුද ලියන්නේ? එපීස වලට කිව්වා තාරකා හත දකුණතේ දරන තනන් වහන්සේ වෙනවා කියලා. ස්මර්ණට කිව්වා මම ඇල්ෆා සහ ඔමේගා මම මැරුලා නැගිට තනත්තා ලියනවා කියලා. නමුත් පර්ගමස්ට කියනවා who has the double-edged sword දෙමුහත් කඩුව ඇත්ත
තාව් තැනන් වහන්සේ මේ කාරණා කියනසේක. දැන් මෙතන කඩුවක් කතා කරනවා නේ. දෙමුහත් කඩුවක්. අපි දන්න කඩු හුඟක් දන්නේ එක පැත්තයි කැපෙන්නේ. දැන් මේ කියන්නේ දෙපැත්තම කැපෙනවා. ඒතකොට කොයි පැත්තෙන් කැපුවත් කැපෙනවා. මෙතන කියනවා දෙමුහත් තියුණු කඩුව. දෙමුහත් තියුණු කඩුව. sharp double edge sword. ටිකක් භයානකයි. ලියුම එන තැනත්තාගේ ටයිටල් එක භයානකයි. ඊට පස්සේ අපි දන්නවා උන්වහන්සේ මොකද්ද මේ කඩුව කියලා කියන්නේ. උන්වහන්සේගේ වචනය. උන්වහන්සේ ලෝකයේ මැව්වේ වචනේ. එතකොට උන්වහන්සේ කියනවා දෙමුහත් තියුණු කඩුව කියලා කියන්නේ උන්වහන්සේගේ වචනය. උන්වහන්සේගේ වචනෙන් තමයි උන්වහන්සේ විනිශ්චයට එන්නේ. උන්වහන්සේ විනිශ්චය කරන්නේ උන්වහන්සේගේ වචනෙන්. 13 verse 13 I know where you are living. There where the adversary's throne is. Yet you are holding on to my name. Then මම ටික ටික පැහැදිලි කරන්නම්. එනම් නුඹ වාසය කරන ස්ථානය දනිමි. එනම් සාතන්ගේ සිංහාසනය තිබෙන තැනය. දැන් උන්වහන්සේ කියනවා මම ඔයගොල්ලෝ ඉන්න තැන දන්නවා. ඔයගොල්ලෝ ඉන්නේ සාතන්ගේ සිංහාසනය. සිංහාසනය කියන්නේ සාතන් රජ කරගෙන ඉන්න තැනක්. මේ පොළවේ යම්කිසි ස්ථානයක්, අගනුවරක්, නුවරක්, සිටි එකක්. එතකොට එතන ඒ සාතන් රජ කරන ස්ථානයේ ඉන්න මිනිස්සු ක්‍රිස්තුස් වහන්සේගේ මිනිස්සුන්ට කියනවා yet you are holding on to my name. You did not deny trusting me even at the time when my faithful witness Antipas was put to death in your town where the adversary lives. එනම් සාතන්ගේ සිංහාසනයේ තියෙන තැනය නුඹගේ නාමය තදින් අල්ලාගෙන සිටින බවද සාතන් වාසය කරන ස්ථානයේදී නුඹලා අතරේ මරණු ලැබූ මාගේ විශ්වාස සාක්ෂිකාරයව අන්තිපස්ගේ දවස්වලදීත් මා කෙරේ ඇදහිීම අත්නොහැරිය බවද දනිමි. එතකොට දැන් මේ පර්ගමස් කියන්නේ දැන් මම ටිකක් දුරට කිව්වා ජේසුස් වහන්සේ පර්ගමස්ට ලියනවා පර්ගමස් වලට විනිශ්චය කරන්න එනවා උන්වහන්සේ ගාව දෙමුහත් කඩුවක් තියෙනවා තියුණු කඩුවක් ඒකේ ඉන්න ක්‍රිස්තියානි මිනිස්සුන්ට කියනවා වා ඉන්න තැන මම දන්නවා කියලා ඊට පස්සේ ඇන්ටිපස් ගැන කතා කරනවා දැන් අපි පොඩ්ඩක් බලමු මොකද්ද මේ පර්ගමස් කියන්නේ කියලා. ඉස්සෙල්ලම බලමු පර්ගමස් කියන්නේ නමේ තේරුම. මෙතනට කියනවා මේ පර්ගමස් කියන සිටි එකට city of serpent. යක්ෂයාගේ අගනුවරුවක්. ඇත්තටම සාතන්ගේ අගනුවර උනේ කලින් බාබිලෝනේ. දැන් මේ පර්ගමස් වලටත් කියනවා city of the serpent කියලා. පර්ගමොස් කියන නමේ තේරුම බලමු. පර් කියන්නේ P-E-R පර් කියන්නේ මික්ස් කලවම් උණු කලවම්. ගමොස් කියන්නේ විවාහ මැරේජ්. එතකොට මේ සබහව යම් කිසි වෙනත් ආගමික ක්‍රම ලෝක ක්‍රම මේ සබහව තුල තියෙනවා. ඒගොල්ලොත් එක්ක විවාහ වෙලා මික්ස් පර්ගමොස් කියන්නේ මික්ස් මැරේජ් මිශ්‍ර විවාහයක්. මේක පැහැදිලි කරොත් මේ ආකාරයට අපි ඉන්න සබහව කියන්නකො අපේ සබහව කියලා. හරි. අපේ සබහව ක්‍රිස්තුස් වහන්සේ කියලා අපි කියනවා. ඒ නමුත් අපේ ගාව තියෙනවා අපේ ක්‍රිස්තුස් වහන්සේගේ මේ
නැවත උත්පාදනය වූ මේ born again සංකල්පය යටතේ උන්වහන්සේගේ ආත්මයෙන් ඉපදුනා වූ ඒ සභාවල් වල තියෙනවා වෙන වෙන දේවල්. මොනවද වෙන වෙන දේවල්? ලෝක ක්‍රම තියෙනවා. වෙනත් ආගමික ක්‍රම අපේ සභාවල් වල තියෙනවා. අන්න ඒක තමයි කියන්නේ මික්ස් මැරේජ් කියලා. මික්ස් මැරේජ්. දැන් අපි අපේ ස්වභාවයේ තියෙනවා නම් හිතන්න මම මාව උදාහරණයකට ගන්නකෝ. දැන් අපේ ස්වභාවයේ අපිට දැන් ජනවාරි මාසෙම දැන් අපි ඉන්නේ රටේ හැටියට ගොඩක් උත්සව නැහැ මෙහි. නමුත් වෙන වෙන මිනිස්සුන්ගේ ආගමික උත්සව තියෙනවා. ඒතර අපේ යාළුවෝ ඉන්නෝනේ. දැන් අපි ක්‍රිස්තියානි. හරි. නමුත් ජනවාරි මාසේ එනවා අපේ හොඳ යාළුවෝ ටිකකගේ ආගමික උත්සවයක්. ඕකට මාත් සහභාගී වෙනවා. මොකක්ද ඒකෙන් කියන්නේ? මට ඒගොල්ලෝගේ උපන්දිනයකට ගියා නම් ඒක වෙන කතාවක්. නමුත් මං යනවා නම් ඒගොල්ලෝගේ ආගමික උත්සවයකට ඒකෙන් කියන්නේ මමත් ඒකේ වෙනසක් දකින්නේ නැහැ. ඒකට සහභාගී වීමෙන් මම පෙන්눔 කරන්නේ මමත් පාටිසිපන්ට් කෙනෙක් තමයි. මමත් සහභාගීකාරුවෙක් තමයි. ඊළඟ මාසේ පෙබරවාරි මාසේ තව එකක් එනවා, මාර්තු මාසේ තව එකක් එනවා, අප්‍රේල් මාසේ වෙනකොට තවත් එකක් එනවා. ඉතින් මං ඒ මිනිස්සුත් මගේ යාළුවෝ නිසා මම එහෙමනම් එතනටත් ගිහිල්ලා ඉන්නවා. ඒතර ඒ කියන්නේ මං ජනවාරි මාසයකටත් ගියා, මම අප්‍රේල් මාසයකටත් ගියා. එතකොට කියන්නේ එහෙනම් කොටස් දෙකකගේ දේවල් වලටත් අපි එහෙමනම් මැරේජස් කීයයිද? 1යි 2යි දෙකොල්ලෙක් එක්ක. ඊට පස්සේ තව මාසවල තව ජාතීන්ගේ තව අයගේ උත්සව වෙනවා. ඒ ඕවටත් රින්ගනවා කියලා. නමුත් බයිබලයේ අතේ තියාගෙන ඉන්නේ. මේකෙන් පෙන්눔 කරන්නේ උන්වහන්සේ කිව්වා මට you left the first love. වා ප්‍රථම ප්‍රේමය අතහැරියා කියලා. එහෙනම් උන්වහන්සේට ප්‍රථම ප්‍රේමය තියෙනවා නම් බයිබලයේ අදහනවා නම් බයිබලය අනුව ක්‍රියා කරනවා නම් අපිට බෑ වෙන කිසිම ආගමික හෝ ලෝකීය දෙයක් සභාව තුළට ගේන්න. අපි කිසිම වෙලාවක මම උදාහරණයට ගත්තට අපි කිසිම වෙලාවක කිසිම ආගමික දෙයක් හෝ ලෝක ක්‍රමයක් අපේ සභාව තුළට අරගෙන නැහැ, ගන්නෙත් නැහැ. දැන් මෙතන පර්ගමස් කියලා කියන්නේ ඒ සභාව මිශ්‍ර වෙලා තිබුණා වෙන වෙන දෙවියන් වහන්සේ අකමැති ජේසුස් වහන්සේගේ නොවන දේ. දැන් අපි පර්ගමස් ගැන බලමු. පර්ගමස් තිබුණේ තුර්කියමයි. ස්මර්නා සභාවට කිලෝමීටර් සාමාන්‍යයෙන් 70ක්ම 70ක් විතර උතුරින්. ඉතින් මේ සභාව මේකල හොඳ පෝසත් කට්ටිය. රෝමයට එක අයට මුලින් යටත් වෙලා හිටියා, පස්සේ රෝමයට යටත් වෙලා හිටියා. එතකොට මෙතන තිබුණා ක්‍රම ඇදහිලි ක්‍රම කීපයක්. මොනවද? අධිරාජ්‍යවාදීන් සීසර් වර්ෂිප්, සීසර්ව දෙවියෙක් හැටියට ඇදහිල්ල. ඕක ඔෆිෂල් රිලිජන් එකක් හැටියට පැවැත්වුවේ පර්ගමස්. ඔගස්ටස් තමයි ඕක පටන් ගත්තේ. ඒතකොට එන්න සීසර් දෙවියා කියලා ඒ දෙවියට නමස්කාර කරා, අර සුවඳ දුම්පත්තු කරා, අර ස්මරණට වෙච්ච දේ ඒවා කරන්න කරපු තැනක් පර්ගමස්. පර්ගමස් කියන්නේ ඔෆිෂල් සෙන්ටර් එකක්. මේක ආගමික ස්ථානයක්. ඉතින් sorry වතුර එකක් ගේන්න ගියා. ඉතින් මේගොල්ලන්ට තිබුණ ඔන්න එකක් එම්පරර් සීසර් වන්දනාව. අනේ මේගොල්ලෝ ගාව හිටිය වෙන වෙන දෙවිවරු. කවුද? එක්කෙනෙක් තමයි ප්‍රධාන එක්කෙනා අර ස්මර්නාවල හිටිය සූස්. සූස්ගේ විශාලම දේවාලය තිබුණේ පර්ගමස් වල. සූස්ගේ දේවාලය කොච්චරද ලොකු කියනවා නම් අඩි 125ක්, අඩි 125ත් 115ත් උස අඩි 50ක්
සයිස් එකේ සූස්ගේ පිළිමේ. ඒ සූස් දැන් අපි දන්නවනේ. මං කියලා දුන්නනේ සූස් දෙවියන්ගේ පියා හැටියට ඉන්නේ කියලා. එතකොට සූස්ට බිලි පූජා කරපු තැන තමයි පර්ගමස්. වහල්ලුන්ව ගෙනල්ලා කූඩුවල දාලා දැන් මිනිස්සු යනවා මේ බිලි පූජා කරන්න උනාම අර වහල්ලුන් අර සල්ලි වලට ගන්න අනේ මේ මිනිස්සු අරගෙන බිලි පූජා කරනවා ලේ පූජාවල් කරපු තැනක් පර්ගමස්. ඒ නිසා තමයි ජේසුස් වහන්සේ කියන්නේ සාතන්ගේ සිංහාසනය තියෙන තැන. සූස්ගේ සිංහාසනය. සූස්ගේ ලොකුම දේවාලය තිබුණේ පර්ගමස්. යක්ෂයාට බිලි පූජා දීපු ලේ පූජා දීපු ප්‍රධානම තැනක් පර්ගමස්. ඔය වන්දනා ක්‍රමය තිබුණා. දැන් සීසර් වර්ෂිප් තියෙනවා, සූස් වන්දනාව තියෙනවා. ඔය අතරින් හිටියා තව දෙවියෙක් එස්කලෝපියස් කියලා. එයා තමයි සෞඛ්‍යයට දෙවියා. දැන් ඕගොල්ලෝ දැකලා ඇති මෙන්න මෙහෙම දෙයක්. ඔය මෙඩිකල් සයන්ස් එකේදී ඕනෙම ડોක්ටර් කෙනෙක් ගාව එහෙම නැත්නම් ෆාමසි එක මෙන්න මෙහෙම මේ ලකුණක් ඕගොල්ලෝ දැකලා ඇති. මේ කණුවක නයි දෙන්නෙක්. එහෙම නැත්නම් කණුවක නයික් මේ විදිහට. දැන් අපි දන්නවා මේගොල්ලෝ ගන්න මේ ණයා මේ කණුවක එතිලා ඉන්නවා කියනකොට මේක සුවේ සලකුණක් හැටියට. දැන් මේක ආවේ කොහෙන්ද? මේක ආවේ දෙවියන් වහන්සේ මෝසස්ට කිව්වා. අපි දන්නවා එතන අපි බැලුවොත් ගණන් කතාව 21:6-9 Moses prayed for the people and the Lord said unto Moses, make a fiery serpent and set upon a pole, and it shall come to pass that every one that is bitten when he look upon it shall live. Moses made a serpent of brass and put it upon a pole, and it came to pass that if a serpent had bitten anyone, when he beheld the serpent of brass, he lived. The මෙතන උනේ මෝසස්ට කියනවා අර නයි දෂ්ට කරපු මිනිස්සු දැන් හිටියා මේ මෝසස්ට කියන දයන්සේ පිත්තල සර්පෙක් හදලා කණුවක ගහලා තියන්න ඔය නයි ගහපු අය ඒ සර්පයා දිහා බැලුවාම සුව වෙයි කියලා. ඉතින් ඒක වුණා. පස්සේ මේ ඊශ්‍රායල් මිනිස්සු මේකට වඳින්න ගත්තා. පස්සේ හොෂියාගේ කාලේ මේවා නැති කරලා විනාශ කරලා දැම්ම. නමුත් මේ එස්කලෝපියස් සහ අනිත් ග්‍රීක් මිනිස්සු ණයාව බොහෝම දේවත්වයෙන් සලකන අය. අපි දන්නවා අදටත් ණයා කියන සතාව සර්පයව බොහෝම ගෞරවාන්විතව සලකන මිනිස්සු ඉන්නවා. අන්නේ ඒ වගේ දෙවියෙක් හිටියා එස්කලෝපියස් කියලා. දැන් අපි දන්නවා ඇත්තටම දෙවියන් වහන්සේ මෝසස්ට කිව්වා පිත්තල සර්පය හදන්න. එයාව දකින්නකොට ඒ ඇන ගහලා ඒ කුරුසේ නෙමෙයි ඒ පොළු කණුවේ ගහලා තියෙනවා දකින්නකොට දකින්න අය සුව වෙනවා. නමුත් ඕක හරියටම ඉන්ටර්ප්‍රිට් උනේ ඕක හරියටම තේරුම් කරේ ජේසුස් වහන්සේ යොහන් පොතේ 3:14 ඉඳන් 16 වෙනකම්. උන්වහන්සේ කියනවා as Moses lifted up the serpent in the wilderness, even so the Son of Man be lifted up, that whosoever believeth in should not perish but have everlasting eternal love. එතකොට උන්වහන්සේ කියනවානේ අපි ජෝන් පොතට යොහන් පොතේ 3:14 බැලුවොත් මෝසස් කාන්තාරයේදී සර්පයා එසවූ ලෙසම මනුෂ්‍ය පුත්‍රයාද උන්වහන්සේ කෙරේ අදහගන්න සෑම දෙනාම සදාකාලීන ජීවනය ලබන පිණිස ඔසවනු ලබන්න ඕනෑයයි කීසේක. එතකොට
ජේසුස් වහන්සේ මෙතන පෙන්නන උන්වහන්සේගේ කුරුසේ පූජා. එදා සුවය ඒ කොටසට ලැබුණේ ඒ ණය දිහා බලලා. නමුත් උන්වහන්සේ අපේ පාපය අරගෙන කුරුසේ පූජා වෙලා අපිට සුවය නිදහස් කරා. ඒක තමයි උන්වහන්සේ එතනින් එක්ස්ප්ලেইন කරන්නේ. නමුත් ජේසුස් වහන්සේ අපේ පාපයයි ගත්තේ. ජේසුස් වහන්සේ ණයකට සමාන කරන්නේ නැහැ. නමුත් ඒ කරපු ක්‍රියාව තමයි උන්වහන්සේ කියන්නේ එදා මෝසෙස්ට කිව්වා වගේ මනුෂ්‍ය පුත්‍රයාත් ඔසවනු ලබනවා. ඒතර නමුත් මෙතන හිටියා මේ එස්කලෝපියස් කියන සුවයට අධිපති දෙවියා එයාගේ අතේ තිබුණේ මේ වගේම මේ කණුවක් ණයෙක් එතිලා ඉන්න. ඒතර සුවය ඕනේ අය ගියේ කොහෙටද? එස්කලෝපියස් ගා. එස්කලෝපියස් වෙන්දේ. ඒතර අද ඕනේ ෆාමසියක වෛද්‍ය විද්‍යාව ඕනේ තැනක බලන්න මොකද්ද ලකුණ? ණය. ඇයි ණයව තමයි අරන් තින්නේ සුවයට. බලන්න කොහොමද මේවා ට්විස්ට් වෙලා යන්නේ කියලා. සමහර අය තියනවා මේ මෙන්න මේ ලකුණ අර නයි දෙන්න ඉන්න එක. නයි දෙන්න ඉන්න එක කණුවක පිහාටුත් තියනවා ඒකේ. මේකට කියනවා මේ කියන්නේ හර්මිස් කියලා දෙවියෙක්. ඒ කියන්නේ God of Commerce මිනිස්සුන්ගේ මේ ආර්ථික වාණිජමය prosperity එකට තමයි හර්මිස් වදහන්නේ. ඉතින් මේ ඔක්කොම මිත්‍යා දෘෂ්ටික මේ මේ අනිත් දෙවිවරු අදහපු ක්‍රම. එතකොට පර්ගමස් වල හිටිය සූස්, සීසර්, එස්කලෝපියස් අනේ පුදුමාකාර දෙවි සංඛ්‍යාවක් හිටියා. එතකොට මොකද්ද ස්වාමීන් ජේසුස් වහන්සේ කියන්නේ? නුඹ වාසය කරන තැන ස්ථානීය දනිමි. සාතන්ගේ සිංහාසනය. දැන් ඔයගොල්ලෝ නිකන් හිතන්න මේ හිටපු ක්‍රිස්තියානි මිනිස්සුන් මොනතරම් ප්‍රශ්නවල යන්නේ නැද්ද? සාතන්ගේ කියන්නේ සූස්ගේ දේවාලය තියෙන එතන. ඉතින් ඒ මිනිස්සු ඒ කාලේ හිටියා හොඳ ක්‍රිස්තියානි දෙවියන් වහන්සේගේ විශ්වාසවන්ත මිනිස්සෙක් ඇන්ටිපස් කියලා. ඒ මිනිස්සුව මැරුවෙත් මේ පර්ගමස් වල මේ කාලේ. ඒකයි ජේසුස් වහන්සේ කියන්නේ මගේ විශ්වාසවන්ත සාක්ෂිකාරයා වුණු ඇන්ටිපස්වත් මැරුවා. ඉතින් ඇන්ටිපස්ව මැරුවා කියලාවත් ඕගොල්ලෝ මගේ අදහිල්ල මං කරේ අදහන එක නැවැත්තුවේ නැහැ. හැබැයි එහෙම හිටියේ සුළු කොටසයි. ඒගොල්ලොන්ට තමයි මේ ජේසුස් වහන්සේ කතා කරන්නේ. එතකොට ඔන්න අපි දන්නවා දෙවිවරු කොච්චර ප්‍රමාණයක් හිටියද කියලා. ඊට පස්සේ දැන් අපි ආයි වචනේ බලමු. I know where you are living, there where the adversary's throne is. ඔන්න මතක තියාගන්න සාතන්ගේ සිනගෝගය නෙවෙයි සාතන්ගේ සිංහාසනය. Yet you are holding on to my name. නමුත් ඔබ මාගේ නාමය දරන. You did not deny trusting me even at the time when my faithful witness Antipas was put to death in your town. එනම් සාතන්ගේ සිංහාසනයේ තිබෙන තැනය නුඹ මාගේ නාමය තදින් අල්ලාගෙන මේච්චර ප්‍රශ්න තිබුණත් මගේ නාමය තදින් අල්ලාගෙන සිටින බවද සාතන් වාසය කරන ස්ථානයේදී නුඹලා අතරේ මරණු ලැබූ මගේ විශ්වාස සාක්ෂිකාරයා වූ අන්තිපස්ගේ දවස්වලදීවත් මාගේ ඇදහිම අත් නොහැරිය බව තනිමි. එතකොට සාතන්ගේ සිංහාසනය තියෙන තැන සිංහාසනය තියෙනවා කියන්නේ සාතන් රජ කරන තැන සාතන්ගේ බලය පැතිරිලා තියෙන තැන බලන්න වෙන ආගමික දෙවික් පූජා ක්‍රම කොච්චර පර්ගමස් වල තිබුණාද අනේ ඒ අස්සෙත් අර විශ්වාස මිනිස්සයව මරලා අපි දැක්කා පොලිකාප්පෝ මරුවා ස්මරණකා සභාවේ. ඉතින් මෙතනදී ඇන්ටිපස්ව මරලත් ඕගොල්ලෝ ඒවට අනේ දැන් අපිට හිතන්න පුළුවන් ඇන්ටිපස්ව මරුවා. එහෙනම් නිකන් හිතන්න අපේ පාස්ටර් කෙනෙක්ට කරදර කරාම අපිට අනේ පාස්ටර්ටත් මෙහෙම කරගෙන අපිත් සද්ද නැතුයි. නෑ එහෙම නෙමෙයි. උන්වහන්සේ කියනවා ඇන්ටිපස්ව මරුවත් ඕගොල්ලෝ මගේ නාමය තත්ින් අල්ලගෙන හිටියා. අත් නෑරිය බව දන්නවා.
එහෙනම් අපි උන්වහන්සේ වෙනුවෙන් මොන කැපකිරීම කරත් උන්වහන්සේ එක දන්නවා. ඒවන් නොදන්නවා නෙමෙයි උන්වහන්සේ දන්නවා. ඊට පස්සේ උන්වහන්සේ 14 verse 14 nevertheless I have few things against you. You have some people who hold to the teaching of Balaam and who taught Balak to set up a trap for the people of Israel so that they would eat food that had been sacrificed to idols and commit sexual sin. ඒ දේවතා රූපවලට පිදූ දේ කන්නටත් වෛශ්‍යාකම් කරන්නටත් ඉස්රායල් පුත්‍රයන් ඉදිරියේ බාධාවක් ලැබීමට බාලක්ට ඉගැන්වූ බාලම්ගේ ඉගැන්වීම දරන්නන් ඔතන නුඹ ළඟ සිටින බැවින් නුඹට විරුද්ධව කියන්න කරුණු ස්වල්පයක් මට තිබේ. විරුද්ධව? ඕහෝ ජේසුස් වහන්සේට තියෙනවා විරුද්ධව කතා කරන්න. උන්වහන්සේ මොකද්ද මේ කතා කරන්නේ? උන්වහන්සේ කියනවා බාලම්ගේ ඉගැන්වීම ඕගොල්ලෝගේ සභාවල තියෙනවා. එදා බාලම් මොකද්ද කරේ? අපි ගණන් කතාවේ 22 23 23 24 බලනකොට අපි දකිනවා බාලම් කියන්නේ පේන කියන්නෙක්. මේ මිනිස්සයා ගාවට යවනවා අර මෝබ් රටේ බාලක් රජුරුව මිනිස්සුන්ව ඔගොල්ලෝ නම්බර්ස් 23 24 කියවන්න. ගණන් කතාව 23 වෙනි පරිච්ඡේදය 24 වෙනි පරිච්ඡේදය කියවන්න. ඒතර මේ කතාව පැහැදිලි වෙයි. මම කැමතියි ඔයගොල්ලෝ කියවන්නේ. එතකොට බාලම් ගාවට අරිනවා අර බාලක්. මේ නම් දෙක හරි එක විදියක්. දැන් ඉංග්‍රීසියෙන් කියනවා නම් රයිම් එකක් වගේ. බාලම් බාලක්. ඒතර බාලක් කියන්නේ මෝઆබ් රටේ රජුරුව. මේ මිනිස්සයා දකිනවා මේ ඊශ්‍රායල් සෙනග එනවා මේගොල්ලෝ හරි බලවත් මේගොල්ලෝ රටවල් අල්ල ගන්නවා. මේ බාලක් කියන මෝઆබ් රජුරුව මෙයා අරිනවා කට්ටියක් අර බාලම් ගාවට අර පේන කියන්න ගාවට අනේ ගිහිල්ලා මෙයාට වස්තුව දීලා එක්කන් එන්න ඉස්රායල් වරුන්ට සාප කරන්න. බාලම් මොකද කරන්නේ? එයා කියනවා පොඩ්ඩක් ඉන්න මං දෙවියන් වහන්සේගෙන් අහන්නම් කියලා. ඒතර දෙවියන් වහන්සේ කියනවා යන්න එපා. නමුත් මේ කට්ටිය නැවත හැරිලා ඇවිල්ලා කියනවා බාලම් එන්න බෑ කියනවා. මම මේ කතාව ඔයගලන්ට සමරි එක දෙන්නේ. ඊට පස්සේ බාලක් මොකද කරන්නේ? තවත් වැඩියෙන් වස්තු එක්ක නැවත අරිනවා බාලම්ව එක්කන් එන්න. ඒ පාර ලස්සන වැඩක් වෙනවා. දැන් අපිටත් මේවා ජීවිතේ වෙනවා. දෙවියන් වහන්සේ එපා කිව්වම බාලම් නොයා ඉන්න එපා. දෙවනි පාර ආවම බාලම් කියනවා පොඩ්ඩක් ඉන්න මං ගිහිල්ලා අහලා එන්නම් what else I have to do කියලා. ඒකට ඒ යන්නේ පදයට මං යන්න කැමතියි. ඕගොල්ලෝ ගියොත් ගණන් කතාව numbers 22 numbers ගණන් කතාව 22 19 බාලම් කියනවා දෙවනි පාරාවම අර මිනිස්සුන්ට now please you two stay here tonight so that I may find out what else Adonai will say to me. What else? දැන් එකපාරක් දෙවියන් වහන්සේ යන්න එපා කිව්වා. බාලම් මොකද කරන්නේ? කියනවා අනේ පොඩක් ඉන්න. මං ගිහිල්ලා දෙවියන් වහන්සේ ගානම් වෙන මොනවත් කරන්න තියෙනවද කියලා. ඒත් දෙවියන් වහන්සේ කියනවා එහෙනම් යන්න. හැබැයි මං කියන දේ විතරක් කියන්න. නමුත් අන්තිමට මොකද වෙන්නේ? මේ මිනිස්සයා යනවා බාලක්ගේ ඒ මිනිස්සුත් එක්ක. ඒතර බාලක්ගේ ප්ලෑන් එක තමයි මේ බාලම් ලව්වා ඊශ්‍රායල් මිනිස්සුන්ව සාප කරන්නේ. නමුත් දෙවියන් වහන්සේ මොකද කරන්නේ? බාලම්ට කියන්න තියෙන දේ නෙමෙයි උන්වහන්සේගේ වචන තමයි බාලම් කියන්නේ. ඕක ඔය විදියට කීප සැරයක් යනවා. නමුත් දැන් මේක දකිනවා සාප කරන්න ගියාට බාලම්ගේ කටින් දෙවියන් වහන්සේ පිට කරන්නේ ආශිර්වාදේ ඊශ්‍රායල් වරුන්ට.
ඒතර අපි දන්නවා ඊශ්‍රායල් වුන්ට සාප කරන්න ගියොත් කොයිතරම් ප්‍රශ්නයක වැටෙනවද කියලා. මොකද ආබ්‍රහම්ට කිව්වේ ඔයාට ආශිර්වාද කරන අයට මම ආශිර්වාද කරනවා, ඔයාට සාප කරන අයට මම සාප කරනවා. නමුත් බාලම් වෙන ට්‍රික් එකක් ගෙනා. බාලක්ට දෙනවා වෙන ට්‍රික් එකක්. මොකක්ද? ඒ මෝවබ් ගැහණු ළමයිව අරින්න අර ඊශ්‍රායල් කඳවුරු වලට. ගිහලා ඒ ඊශ්‍රායල් තරුණයින්ව මුලා කරන්න, deceive them. ඊට පස්සේ ඒගොල්ලන්ව ගෙනල්ලා ඒගොල්ලන්ව වෛශ්‍යාකමට පොළඹවන්න. රූප වලට පිදුව දේවල් රූප නමස්කාරයට මේ මිනිස්සුන්ව නම්ම ගන්නවා. ඉතින් ඔන්න ඕක තමයි ට්‍රික් එක. ඕක තමයි ජේසුස් වහන්සේ කියන්නේ බාලම්ගේ ඉගැන්වීම ඕගොල්ලෝ ළඟ තියෙනවා. මම ඕකට කැමති නෑ. ඕගොල්ලන්ට විරුද්ධව තියෙනවා. අද අපි හොයන්න ඕනේ. අපි තුල බාලම්ගේ ඉගැන්වීම් දරන්නෝ ඉන්නවද අපි සභාවල් වල? එහෙම නැත්නම් අපේ ජීවිතවල මේ වගේ ඉගැන්වීම් අපි කරගෙන යනවා. උන්වහන්සේට ප්‍රථම ප්‍රේමය දෙනවා නම් වෙන කිසිම දෙයක් උන්වහන්සේගේ නොවන දෙයක් අපි තුල වෙන්න බෑ. වෙන කිසිම නමස්කාරයක් අපි තුල වෙන්න බෑ. අපිට දැන් බාලා මේක ඇයි කරේ? යම්කිසි මුදලක් ලැබෙනවා. අපිට යම්කිසි ප්‍රොස්පෙරිටි එකක් ලැබෙනවා කියලා අපිට මේ වචනේ විකෘති කරන්න බෑ. වෙන වර්ෂිප් ක්‍රමවලට අපිට යන්න බෑ. අපි හොයන්න ඕනේ බාලම්ගේ ගැන්වීම් අපි තුල තියෙනවා. ඒ වගේම ජේසුස් වහන්සේ මේ පර්ගමස්ට කියනවා තව දෙයක් විරුද්ධව තියෙනවා. නිකොලාතිවරුන්ගේ ගැන්වීමත් මෙතන තියෙනවා. මම ඕගලන්ට ඉගැන්නුවා එපීස සභාවේදී නිකොලාතිවරු කවුද? අර නිකලස් කියන මිනිස්සයාගෙන් ඇතිවෙච්ච ඒ කණ්ඩායම ක්‍රියා 6. ඒගොල්ලෝ ඉගැන්නුවේ රූප වන්දනාව, එතකොට පූජකයා සහ දෙලිවන්තයා අතර තියෙන දුරස්භාවය, ශාරීරික පාපය කමක් නැහැ, ආත්මය පිරිසිදු තියාගන්න ඕනේ. ඒ වගේ දෙවියන් වහන්සේගේ වචනට විරුද්ධ දේවල් ඒවට මිනිස්සු මුලා වෙලා ගියා. ඉතින් අද අපි හරි පරිස්සම් වෙන්න ඕනේ මෙන්න මේ වචනේ මොකක්ද කියන්නේ කියලා. දැන් අපි හරියට මේක පැහැදිලි කරගමු. 15 verse 15, likewise you too have people who hold the teaching of Nicolaitans. verse 15, මෙසේ නිකොලයිතන්ගේ ඉගැන්වීම දරන්නොත් ඒ ආකාරයෙන්ම නුඹට සිටිමි. විරුද්ධ කාරණා දෙකයි. බාලම්ගේ ඉගැන්වීම් දරන අයත් ඉන්නවා. නිකොලාතවරුන්ගේ ඉගැන්වීම් දරන අයත් ඉන්නවා. verse 16, therefore turn from these sins. එබැවින් පශ්චාත්තාප වෙන්න. එකයි කියන්නේ. එක දෙයයි කියන්නේ. repent. පශ්චාත්තාප වෙන්න, පසුතැවිලි වෙන්න. otherwise I will come to you very soon and make war against them with the sword of my mouth. නැතහොත් මම ඉක්මනින් නුඹ ළඟට ඇවිත් ඉක්මනින් මාගේ මුඛයේ කඩුවෙන් ඔවුන්ට විරුද්ධව සටන් කරන්නෙමි. දේවී ස්වාමිනී මේකට ෆේස් කරන්න පුළුවන් කාට? උන්වහන්සේ කියනවා මේ පර්ගමස් ඔයා ගාව පොඩි කොටසක් ඉන්නවා මැරීගෙන මගේ වචනේ අල්ලගෙන ඉන්න කට්ටිය. ඒ වගේම නිකොලාතිවරුන්ගේ බොරු ඉගැන්වීම්, බාලම්ගේ රැවටිලිකාර සල්ලි වලට දෙවියන් වහන්සේගේ ආශිර්වාදය වචනය පාවලා දීපු ඒ ඉගැන්වීම්, සල්ලි වලට වස්තුවට දෙවියන් වහන්සේගේ වචනය ගත්ත, සෙල්ලමට ගත්ත ඒ දෙවියන් වහන්සේගේ වචනය වෙන දේවල් ඉෂ්ට කරගන්න උන්වහන්සේගේ වචනේ පාවිච්චි කරපු ඒ ඉගැන්වීම් තියෙනවා. මම ඒගොල්ලෝ ගාවට උන්වහන්සේ කියනවා මම එනවා. ඉක්මනින් ඇවිල්ලා මම ඒගොල්ලන්ට විරුද්ධව මගේ මුඛේ කඩුවෙන් සටන් කරන්නේ. You war, make war. උන්වහන්සේ යුද්ධ කරන්න එනවා. සටන් කරන්න එනවා. මොකෙන්ද? උන්වහන්සේගේ වචනෙන්. දැන් මේකට ෆේස් කරන්න කාට හරි ඉන්න පුළුවන්ද? මං හිතන්නේ කිසි කෙනෙක් මෙතන මේ වෙනකොට හිටියොත් ලොකු ප්‍රශ්නයකට විනිශ්චය කාලයේදී මුණ දෙන්න වෙනවා. ඒකයි උන්වහන්සේ කලින්ම සොලියුෂන් එක දෙනවා.
උත්තරේ දෙනවා. පසුතැවිලි වෙන්න. නිකොලාතිවරුන්ගේ ඉගැන්වීම් මංගාව තියෙනවා නම් රූප වැඳීම් මංගාව තියෙනවා නම් පර්ගමස්සේ වෙන වෙන දෙවිවරු නමස්කාර කරා අද මංගාවේව තියෙනවා නම් බාලම්ගේ ඉගැන්වීම් මංගාව තියෙනවා නම් ස්වාමිනී සමා වෙන්න මං හැරෙනවා. සමාව ඉල්ලලා හැරෙන්න. අයි කරන්න එපා. හැබැයි නොකරොත් ඒ නොකරන කට්ටියත් එක්ක ඒක පැහැදිලි උන්වහන්සේ කියනවා I will come to you very soon and make war against them. A nokranayatik with the sword of my mouth. Verse 17, those who have ears, let them hear what the Spirit is saying to the messianic communities. ආත්මයන් වහන්සේ සභාවලට කියන දේ කන් ඇත්තේ අසාවා. එතකොට මේ පණිවිඩය දැන් එහෙනම් පර්ගමස්ට මුලින් ලිව්වා. නමුත් ආත්මයන් වහන්සේ ලෝක සභාවට මේ පණිවිඩය අද අරිනවා. හැම සභාවකට. එතකොට අපිට එෆීසස් වල ලක්ෂණ තියෙන්න පුළුවන්. අපි තුල ජේසුස් වහන්සේට ප්‍රථම ස්ථානයේ නොදීපුව තියෙන්න පුළුවන්. පර්ගමස් වල. හැබැයි ස්මර්ණගේ වැරදි තිබුණේ. වැරදි කතා කරේ නැහැ. ස්මර්ණට හොඳ කිව්වේ. ඒ නිසා පර්ගමස් වල ලක්ෂණ අපි ගාව තියෙන්න පුළුවන්. ඒ නිසා කලෙක්ටිව්ලි එකතුවක් වශයෙන් මේ දේවල් මොනවද කියලා අපි අද බලන්න ඕනේ. දැන් මම කතා කරා මේ ඇයි මේ පර්ගමස්ට මික්ස් මැරේජ් කියලා කියන්නේ කියලා. ඒ ගැන මම තව චුට්ටකින් කියලා දෙන්නම්. ඊට පස්සේ උන්වහන්සේ කියනවා to him winning the victory I will give some of the hidden manna. I will also give him a white stone of which is written a new name that nobody knows except the one receiving it. ජයගන්නාට නම් සැඟවී තිබෙන මන්නාවලින් දෙන්නෙමි. ලබන්නා මිස වෙන කිසිවෙක් නොදන්න අලුත් නාමයක් ලියා තිබෙන සුදු ගලක්ද ඔහුට දෙන්නෙමි. දැන් සැඟවී තිබෙන මන්නා කියන්නේ උන්වහන්සේගේ වචනේ මන්නා. hidden word. උන්වහන්සේ තමයි ජීවනදායක රොටි. උන්වහන්සේ කිව්වා I am the bread of life. උන්වහන්සේ අපිට hidden manna කියන්නේ උන්වහන්සේගේ අභිරහස්. උන්වහන්සේගේ වචනය තව තවත් උන්වහන්සේ කියනවා I will give you hidden manna. mystery mannas අභිරහස්. වචනේ අභිරහස්. ඒ ආශිර්වාදේ මම ඔයගොල්ලන්ට දෙනවා. ඒ වගේම සුදු ගලකුත් දෙනවා කියලා. ඉතින් රෝමානු ක්‍රමයට මේ සුදු ගලක් දෙනවා කියන්නේ යම්කිසි දෙයකට ඇතුල් වීමට දෙන ටිකට් එකක්, එන්ට්‍රි ටිකට් එකක්. ඒ වගේම අලුත් නමක් එක්ක. මගේ නම ශාමලි නම් මට දෙනවා වෙන නමක් එක්ක රයිට් යන්න. මගේ නමින් මම යම්කිසි වැරදි ගොඩාක් කරලා තියෙනවා නම් ඒ නම නැතුව මට අලුත් නාමයකින් යන්න සුදු ගලක්. මේක යුදෙව් ක්‍රමයන්වත් මිනිස්සෙක් දැන් හිතන්න දෙන්නෙක් කවුරු හරි කෙනෙක් කාගේ හරි දෙයක් හොරකම් කරා නම් ඒ දවස්වල ඒතර ඒ හොරගම් කරපු මිනිහා ඉන්නවනේ හොරාව ගෙන්නනවා අර එල්ඩර්ස්ලා ඉස්සරහට වැඩි මහල්ලු ඉස්සරහට. ඒතකොට දැන් අර හොරකම් කරපු කෙනා ඉන්නවනේ එයාත් දෙනවා අයිතිකාරයා හොරාත් දෙනවා. ඉතින් දැන් ඊට පස්සේ කොහොම හරි හොරා කොහොම හරි ගිහලා අයිතිකාරයාට සමාව ඉල්ලලා ඒ දෙන්න එකඟ වුණා කියනකො හරි මං ඔයාලට දඬුවම් කරන්නේ නැහැ කියලා. නමුත් මේ දෙන්න එනවනේ අර එල්ඩර්ස්ලා ඉස්සරහට. ඊට පස්සේ ඇවිල්ලා අයිතිකාරයාගෙන කමන්නේ මෙයා මගෙන් සමාව ඉල්ලුවා හරි කමන්නේ මම මෙයාට සමාව දෙනවා. නමුත් අර එල්ඩර්ස්ලා ඉස්සරහා අර අයිතිකාරට පුළුවන් සුදු ගලක් එයා දෙනවා සුදු ගලක් අර හොරකම් කරපු මිනිස්සයාට. එයාට පුළුවන් අර හොරකම් කරපු මිනිස්සයාගේ නම වෙනස් කරන්න. ඊට පස්සේ ඒ ගමේ මිනිස්සු එයාට කතා කරන්නේ අර අයිතිකාරයා දෙන අලුත් නමේ. එයාට කැමති අලුත් නමක් දෙන්න පුළුවන්. හැබැයි ගමේ මිනිස්සු ඔක්කොම මේ මිනිසයාට කතා කරන්න ඕනේ නම. නිකන් හිතන හොරා කියලා දුන්නා කියලා හොරා කියලා. නමුත් ජේසුස් වහන්සේ මෙතන ලස්සන කතාවක් කියනවා. I will give him a white stone on which is written a new name that nobody knows except the one receiving it. ලබන්නා මිස වෙන කිසිවෙක් නොදන්න අලුත් නාමයක් ලියා තිබෙන සුදු ගලක්ද ඔහුට දෙන්න. එතකොට මෙතනදී උන්වහන්සේ ඒ කෙනාගේ නම වෙනස් කරලා ගන්නවා. හැබැයි ඒ වක වෙන කිසි කෙනෙක් දන්නේ නැහැ ජේසුස් වහන්සේත්
මාත් අතර විතරයි. උන්වහන්සේ අපේ පව් ලෝකෙට දෙන්නේ නැහැ. උන්වහන්සේ අපේ විතරයි. හැබැයි එකම දේ කියන්නේ මේ දැන් පසුතැවෙන. වෙන වෙනි ඇදහිලි ක්‍රම වලින් අයින් වෙන්න. උන්වහන්සේ විතරක් අදහන්න. එතකොට මේ මික්ස් මැරේජ් එක ගැන අපි කතා කරා. දැන් අපි තව පොඩි කීපයක් තියෙනවා මට ඔයගලන්ට කියලා දෙන්න. අපි පොඩ්ඩක් බලමු මේ ඇදහිලි ක්‍රම ආවේ කොහෙන්ද කියලා. ඇදහිලි ක්‍රම ගොඩක් මේ පර්ගමස් වලට රිංග ගත්තා. මේවා ආවේ කොහෙන්ද කියලා. දැන් මේව ඔක්කොම මේ පර්ගමස් වලට මේ ඇදහිලි ක්‍රම ආවේ බාබිලෝන් වලින්. එතන මේ බාබිලෝන් කොහෙන්ද ආවේ? එක ප්‍රශ්නයක්. දැන් අපි දන්නවා අපි ගියොත් උප්පත්ති 10ට Genesis 10. Genesis 10 එකට ගියොත් උප්පත්ති 10 බලන්න 8 උප්පත්ති 10:8 කූෂ්ඨදාව නිම්රෝධ උපන්නේය. ඔහු පොළවේ බලවන්තයෙක් වෙන්න පටන් ගත්තේ. දැන් මේ කුෂ් කියන්නේ කවුද කියලා අපි බලන්න ඕනේ. කුෂ් කියන්නේ මේ 10 මුලින් ඉඳන් කියවගෙන ආවොත් නෝවාගේ පුතා හාම්. නෝවාට පුතු 3 දෙනෙක් හිටියනේ හාම් ෂෙම් ජෙෆත්. ඒතර හාම් කියන පුතාගේ හාම්ගේ පුත්‍රයෝ නම් කුෂ්, මිශ්‍රයිම්, පුට්, කානාන්. හාම්ට පුතු 4 දෙනෙක් හිටියා. ඒතර හාම්ගේ පුතාගේ පුතෙක් හිටියා කුෂ් කියලා. ඒ කුෂ්ගේ පුතා තමයි නිම්රෝද්. මේ මිනිසයා පොළොවේ බලවන්තයෙක් වෙන. ඉංග්‍රීසි බයිබලයේ කියනවා he became a mighty hunter before the Lord. hunter කියන්නේ හොඳ දඩයක්කාරයෙක්. ඒතර මේ මිනිසයාගේ නම නිම්රෝද් නෙමෙයි. නිම්රෝද් කියන්නේ hunter, දඩයක්කාරයා කියන. නමුත් මේ මිනිසයාගේ නම ගිල්ගාමේෂ්. මෙන්න මේ මිනිසයා උපති 11 අර බාබිලෝනය ඇති කරනවා. ඔයගොල්ලෝ දන්නවා බාබෙල් කොත. මේක කොතක් නෙමෙයි නගරයක්. මොකද්ද 11 කියන්නේ? මුළු පොළවේ එකම භාෂාවක් එකම කතා ක්‍රමයක්ද විය. තවද ඔහු නැගෙනහිර දිසාවට ගමන් කරන අතර ශීනාර් නම් දේශයේ සමභූමියක් සම්භවී එහි වාසය කළෝය. ඔහු එකිනෙකාට කතාකට වරෙල්ලා අපි ගඩොල් සාදා හොඳට පුළුස්සමියයි කීවේ. ගල් වෙනුවට ගඩොල්ද බදාම වෙනුවට කීල්ද ඔහුට තිබුණේ. ඔහු වරෙල්ලා මුළු පොළොව තලයේ අප විසිර නොයන හැටිය පිණිස නුවරක්ද අහස දක්වා ඇති මුදුනක් ඇති කොටුවක්ද ගොඩනගා අපටම නාමයක් සාදාගෙන. එවිට මනුෂ්‍ය පුත්‍රයන් ගොඩනගන නුවරද. එතකොට දැන් මේගොල්ලෝ හදන්න යන්නේ මොකද්ද? තමන්ටම කියලා. නුවරක් තමන්ටම. එතකොට දෙවියන් වහන්සේ මුලදී කිව්වේ මොනවද ආදම්? ඕගොල්ලෝ බෝ වෙලා පොළොව පුරවන්න. දැන් මෙතන කියන්නේ අපි විසිර යන්නේ නෑ එකතැන. ඒතර දෙවියන් වහන්සේගේ වචනයට විරුද්ධව. ඒතර බාබෙල් කියන්නේ බාබ් එල්. බාබ් කියන්නේ දොරටුව, එල් කියන්නේ දෙවියන් වහන්සේ. දෙවියන් වහන්සේ වෙතට යන දොරටුව, gateway to God. බාබෙල්. ඕක හදන්න ගියාම තමයි දෙවියන් වහන්සේ ඇවිල්ලා, ජේසුස් වහන්සේ ඇවිල්ලා languages භාෂාවන් විසිරුවා හැරලා ඔක්කොම විනාශ කරේ. මේගොල්ලෝ විසිරුවා හැරේ. එතකොට නමුත් මේ බාබිලෝනයේ පටන් ගන්න මෙතන යක්ෂයාගේ අගනුවර මෙන්න නිම්රෝද තමයි පළවෙනියටම යූස් කරේ. පළවෙනියටම නිම්රෝද තමයි යක්ෂයා පාවිච්චි කරේ. ඒතර නිම්රෝද තමයි පළවෙනියටම රජ කරේ. එතනින් තමයි බාබිලෝනය ඇති වුනේ. මේ බාබිලෝන් ක්‍රම දැන් මෙතන විසිරුවා හැරියාම මිනිස්සු උතුරට නැගෙනහිරට හැමතැනටම ව්‍යාප්ත වුණා. නමුත් මේ මිනිස්සු මේ බාබිලෝන් ක්‍රම අරගෙන කියා. දැන් නිකන් හිතන්න අපි රටකින් තව රටකට එනකොට අපේ ඔය තියෙන ඇදහිලි ක්‍රම අරන් එනවාමයි.
මොන රටේ හිටියත් කවුරු ගියත් එයාගේ ආගමික දේවල් අරන් යනවා. එතනින් ඉපදෙන ළමයට ඒක දෙනවා. එතන ඒ වගේ බාබිලෝනෙන් අරන් ආව ඇදහිලි ක්‍රමයක් තමයි ඔය නිම්රෝද් ඇති කරපු බාබිලෝන් ආගම. එතකොට ඒවැ තමයි ඔය මිත්‍යා දෘෂ්ටික දේවාදහිලි ඔක්කොම තිබුණේ. එතකොට නිම්රෝද් කියන මේ මිනිස්සයා ඇත්තටම විවාහ කරගත්තා මෙයාගේ අම්මා සෙමිරාමිස් මේගොල්ලන්ට හම්බුණා ළමෙක් තම්මුස්. එතකොට නිම්රෝද් මැරෙනවා. එතකොට මේගොල්ලෝ මොකද කරන්නේ? දෙසැම්බර් දැන් මේ තම්මුස් ලැබෙනවනේ නිම්රෝද්ටයි එයාගේ අම්මව තමයි විවාහ කරගෙන තම්මුස් කියලා ළමෙක් එනවා. ළමයා ලැබිලා මේ ළමයා මැරෙනවා. කවදද මැරෙන්නේ? අවුරුද්දේ දිවා කාලය අඩුම දවස. ඒක ලංකාවට වගේ බලපාන්නේ මේ සීත රටවල් වල ඒක තියෙනවා. ඒකට අපි කියනවා winter solstice කියලා. දිවා කාලය අඩුම දවස. ඒතර මේ තම්මුස් මැරෙනවා කියන්නේ දෙසැම්බර් 22. හැබැයි තම්මුස් නැවත නැගිටිනවා දවස දිග වෙනකොට. දවල් කාලය වැඩි වෙනවා. ඒතර දවස් 3කට විතර පස්සේ. එතකම් මේ මිනිස්සු යූල් කොට ගෙනල්ලා ගින්දරට දාලා මේ මිනිස්සු අර මැරිච්ච තමුස් වෙනුවෙන් අඬලා ඊට පස්සේ මේ මිනිස්සු කැලේට ගිහිල්ලා කොළපාට ගහක් කපාගෙන ඇවිල්ලා ගෙදර තියලා සරසලා තම්මුස්ට නමස්කාර කරනවා. මේක බාබිලෝන් ආගමික ක්‍රමයක්. එතකොට මෙතන තව දේවල් අපි බලන්න මේ රටවල් වල ඉන්න අය දන්නවා මේ මිසල්ටෝ කියලා අර නිකන් ස්නෝෆ්ලේක් එකක් වගේ. ඒකෙන් කියන්නේ ෆර්ටිලිටි සාරවත්භාවය. ඉතින් ඒ වගේ දේවල් දැන් තව දෙයක් වෙනවා මේ බැබිලන් රූට්ස් වල මේ සෙමිරාමිස් ඉන්නවනේ. නිම්රෝද්ගේ අම්මවනේ වයිෆ් කරගත්තේ. සෙමිරාමිස් සහ තම්මුස් අම්මා සහ ළමයා. මෙයාට තමයි කිව්වේ Queen of Heaven කියලා. Queen of Heaven. ස්වර්ගයන් වල රැජින. එහෙම කෙනෙක් අපි දන්නේ නැහැ. නමුත් බාබිලෝන් ක්‍රමය යටතේ සෙමිරාමිස් සහ තම්මුස් කියන්නේ අන්නේ අද්දහිලි ක්‍රමයකේ ප්‍රධානම කෙනා සෙමිරාමිස්. මෙයාට බාබිලෝන් වල සෙමිරාමිස් තම්මුස් ළමයා. නමුත් ෆිනිෂියාවේ සෙමිරාමිස්ට කිව්වේ ඇෂ්ටරෝත්. ඊජිප්තුවේ කියනවා අයිසිස්. තම්මුස්ට කියන්නේ හෝරස්. අයිසිස් and හෝරස් අම්මා සහ පුතා. ග්‍රීසියේ සෙමිරාමිස්ව හැඳින්වුවා ඇෆ්‍රොඩයිට්. ළමයාව තම්මුස්ව හැඳින්වුවා ඊරොස්. ඒතර රෝමේ සෙමිරාමිස්ව හඳුන්වනවා වීනස්. නමුත් තම්මුස්ව හඳුන්වනවා කියුපිඩ්. ඔය වැලන්ටයින් කාලෙට කියුපිඩ් එනවා අර දුන්නත් අරගෙන විදින්න. ඒතර මතක තියාගන්න මේවා හිස්ටරි වලින් අරගෙන මේ උගන්වන්නේ. නමුත් මේවා අද අපිට හමාර. අපි ගාව කියුපිඩ්ලා ඉන්නවා නම් ඒ කියුපිඩ් ආව තැන හොයන්න. කියුපිඩ් කියන්නේ අර නිම්රෝද් බාබිලෝනේ යක්ෂයා පාවිච්චි කරපු පළවෙනි මිනිසයා. ඒ මිනිසයා බැඳලා හම්බ වෙච්ච අම්මගෙන් හම්බ වෙච්ච ළමයා තමයි තම්මුස්. එයාව තමයි මේ. එතකොට අද අපි යම්කිසි කෙනෙක්ව Queen of Heaven කියලා අදහනවා නම් ඒ වෙනකාවත් නෙමේ සෙමිරාමිස් සහ ඇයගේ පුතා තම්මුස්ව. ඊට පස්සේ මොකද වුනේ? දැන් බාබිලෝනය වැටුණානේ. අපි දානියෙල් පොත කරනකොට දන්නවා බාබිලෝනය අල්ලගත්ත සයිරස්. ඒ කියන්නේ මේදෝ පර්ෂියාවෙන්. දැන් මේදෝ පර්ෂියා රජුරු ගිහලා අල්ලගත්තම මේ බාබිලෝන් ක්‍රම ඔක්කොම මේ ප්‍රීස්ලා කොහෙටද ගියේ? බාබිලෝන් පූජකවරු කොහෙටද ගියා? පර්ගමස් වලට. හායෝ මේ ක්‍රම ටික ඔක්කොම අරගෙන ඇයි දැන් සයිරස් බාබිලෝනේ පාවිච්චි කරනකොට බාබිලෝන් වල තිබිච්ච මේ ක්‍රමත් තරම් මේ ඇදහිලි ක්‍රමත් තරම් පර්ගමස් වලට ගියා. ඊට පස්සේ තව දේවල් වුණා. ඊට පස්සේ මෙතන ආව තව ටයිටල් එකක්.
ඔන්න මම එකක් කියන්නම් Pontifex Maximus. යා අමාරුයි මේවා වචන නමුත් ඔයගොල්ලෝ මේවා දැනගන්න ඕනේ. Pontifex Maximus. එතකොට මේ පර්ගමස්නේ දැන් ආගමික මධ්‍යස්ථානයක ඉන්නේ. ඒතර මේ පර්ගමස් වල රජ වෙන කෙනා ඉන්නවනේ. අන්න එයාට නාමයක් දෙනවා Pontifex Maximus. හැබැයි ඒ මොකක්ද දන්නවද? හයි ප්‍රීස්ට් උත්තම පූජකයා. රජ වෙන කෙනා පූජකතුමත් වෙනවා. ඊට පස්සේ මේ සංස්කෘතියත් මේ කල්ට් එකත් දිගටම ගියා. ඊට පස්සේ දැන් සීසර්ලා ඔක්කොමලවත් අදහන. රජ වෙනවා ඒගොල්ලෝ හයි ප්‍රීස්ට් වෙනවා සීසර් උනාම අදහන. ඊට පස්සේ 378 ක්‍රිස්තු වර්ෂ 378 Damasus කියන the bishop of Rome completed the absorption of Babylonian into Roman church. Rome සභාවට මේ සියල්ල ගත්තා ක්‍රිස්තු වර්ෂ 378 වෙනවා. ඒතර අපි දන්නවා මම ඔයගලන්ට කියලා දෙන්නම් ක්‍රිස්තු වර්ෂ 753 දී රෝමය ඇති වුණා. ඊට පස්සේ රෝමය ඉතාලිය කාතේජ් ග්‍රීස් ඒෂියා මයිනර් කුඩා ආසියාව ස්පාඤ්ඤ ගෝල් බ්‍රිටන් ටෙව්ටන් ක්‍රිස්තු පූර්ව 63 වෙනකොට යුද්ධියත් අල්ලගත්තා ඊශ්‍රායලෙ. ඊට පස්සේ දැන් මං සීසර් වර්ෂිප් කිව්වා. ඊට පස්සේ මොකද වුනේ මේගොල්ලෝ රෝමෙන් ක්‍රිස්තු පූර්ව 46 ඉඳන් ජූලියස් සීසර් හිටියා. ජූලියස් සීසර් හිටියා ක්‍රිස්තු පූර්ව 46 ඉඳන් 44 වෙනි. ඊට පස්සේ ක්‍රිස්තු වර්ෂ වලින් ගමු. ක්‍රිස්තු වර්ෂ 31 ඉඳන් 14 වෙනකන් හිටියා ඔගස්ටස්. ඒ කාලේ තමයි ජේසුස් වහන්සේ ඉපදුනේ. එතකොට ඊට පස්සේ ටයිබීරියස් හිටියා. ටයිබීරියස්ගේ කාලේ තමයි උන්වහන්සේව කුරුසිපත් කළේ. ඊට පස්සේ කැලිගුල්ලා නිකන් බලන්න කැලිගුල්ලා කියන අධිරාජ්‍යවාදියා මිනිසුන්ව මැරුවා ක්‍රිස්තියානි මිනිසුන්ව පුදුම විදියට. ඊට පස්සේ ක්ලෝඩියස් හිටියා. ඊට පස්සේ 50 ක්‍රිස්තු වර්ෂ 54 68 හිටියේ නීරෝ. මං කියලා දුන්නා පවුලතුමාව මැරුවේ නීරෝගේ කාලේ. ඊට පස්සේ ඔය ගල්බා වෙස්පේෂන් ටයිටස් ඩොමිෂන්ගේ කාලේ තමයි යොහාන්ව පැට්මොස් වලට ඇරි. ඊට පස්සේ ට්‍රාජන් හිටියා. මේවා මං ගොඩාක් ඔයගලන්ට අවුරුදුත් එක්කම දෙන්නේ. නමුත් මේවා කියලා දෙන්න. ඊට පස්සේ හඩ්‍රියන් ඇන්ටෝනියස් මාකස් ඊට පස්සේ ඔන්න රෝමෙන් ඉහළ නැගගෙන ගිහලා ඔන්න දැන් ඩවුන්ෆෝල් එකට ආවා. ඊට පස්සේ ක්‍රිස්තු වර්ෂ 190 ඉඳන් 180 ඉඳන් 305 වෙනකොට ඩයික්ලෝෂන්ගේ කාලේ වෙනකොට ටික මේගොල්ලන්ගේ බලය අඩු වෙලා 312 දී කවුද ආවේ? කොන්ස්ටන්ටයින් ආවා. කොන්ස්ටන්ටයින්ගේ තාත්තා දෙවියන් වහන්සේට යාඥා කරලා මිරකල් ලැබලා තියෙනවා කියනවා. ඉතින් එයා යාඥා කරාලු God of the Christians ක්‍රිස්තියානිවරුන්ගේ දෙවියන්ට. කොන්ස්ටන්ටයිනුත් එහෙම කරා. මොකද කොන්ස්ටන්ටයින්ට විරුද්ධවාදියෙක් හිටියා. මැක්සෙන්ටියස් කියලා. මැක්සෙන්ටියස්ට එක්ක යුද්ධයට යන්න ඉස්සලා කොන්ස්ටන්ටයින් අර ක්‍රිස්තියානිවරුන්ගේ එයාගේ තාත්තා යාඥා කරපු කෙනාට යාඥා. ඊට පස්සේ එයා කියනවා එයා දැක්ක හීනයක්. එයා දැක්ක හීනකින් දිලිසෙන කුරුසයක්. අහසේ කුරුසයක් දැක්ක දිලිසෙන. ඒකේ ලියලා තිනවා මෙන්න මෙහෙම. In hoc signo vinces කියලා. ඉංග්‍රීසියෙන් කිව්වොත් in this sign thou shall conquer. මේ ලකුණෙන් ඔයා ජය ගන්නවා කියලා. ඒ වගේම මේ මිනිස්සයා අර මැක්සෙන්ටියස්ලා පරාද කළා දිනුවා ගමන් මොකද වුනේ? කොන්ස්ටන්ටයින් ක්‍රිස්තියානි ආගම ලීගලයිස් කරා. හැබැයි කොන්ස්ටන්ටයින්ට දැන් ක්‍රිස්තියානි ආගම මොකක්ද කියලා දන්නේ නැහැ. එයාට පාලන බලය රජනේ එයාට බලය ලැබුණා යුද්ධ දිනුව ලැබුණා ක්‍රිස්තියානි ආගම එයා ස්ටේට් රිලිජන් එක හැටියට ඩික්ලෙයාර් කරා. ඊට පස්සේ ක්‍රිස්තු වර්ෂ AD
325 ක්‍රිස්තු වර්ෂ 325 නිදහස දුන්නා. State freedom of religion. ක්‍රිස්තියානි මිනිස්සුන්ට උසාවිවල නඩු හදී සාධාරණීෂ්ඨ වුණා. ටැක්ස් වලින් බදු වලින් ඒ මිනිස්සුන්ව අයින් කරා. ඊට පස්සේ මේ මිනිස්සුන්ට රෙකග්නිෂන් එකක් තත්වයක් ලැබුණා. ඊට පස්සේ මේ කොන්ස්ටන්ටයින් අගනුවර ගෙනිච්ච බෙසන්ටියම් වලට ගෙනලා ඒක කොන්ස්ටන්ටිනෝපල් කියලා නම් කරා. ඊට පස්සේ ඔය ග්ලැඩියේටර්ස් ලගේ ෆයිට් ඔක්කොම කොන්ස්ටන්ටයින් නැවැත්තුවා. කුරුසිපත් කිරීම, crucifixion, abolish the crucifixion as a form of execution. මිනිස්සුන්ගේ කුරුසිය යන ගහන එක යා නැවැත්තුවා. ඊට පස්සේ මෙයා ක්‍රිස්තියානි මිනිස්සුන්ගේ ලොකු ඔෆිසස් වල ලොකු තැන් වලට යන්න ඉඩ දුන්නා. ඉරිදා worship ක්‍රමය, ඉරුදින නමස්කාරය, Sunday as a day of worship හැටියට මෙයා නියම කරා. වහල්ලුන්ව Sunday වැඩ කරන්න ඕනේ නැහැ කියලා වහල් භාවය අඩු කරා. ඒක දැන් මොකද උනේ මෙතනින් ක්‍රිස්තියානි ආගම හොඳට හොඳ තැන් ලැබෙනවා, ජොබ් ලැබෙනවා, කොන්ස්ටන්ටයින් හැමදේම දුන්න නිසා අර බාබිලෝනෙන් පර්ගමස් වලට පැනපු අර ප්‍රීස්ලා බාබිලෝන් කට්ටිය දැන් මේගොල්ලොන්ගේ ඇදහිලි ක්‍රමත් අරන් ක්‍රිස්තියානි දේවස්ථානයට ඇතුල් වුණා. ඒගොල්ලොන්ගේ ඇදහිලි ක්‍රම ඒගොල්ලෝ ගෙනාව ක්‍රිස්තියානි සභාවට. ඒ කොන්ස්ටන්ටයින් දෙවියන් වහන්සේ ගැන දන්නේ නැහැ. නමුත් එයා නිදහස දුන්නා. දැන් බාබිලෝන් ක්‍රම ලතින් ලේබල් වලින් ක්‍රිස්තියානි සභාවට රිංගුවා. ඔය ගුහාවල් වල නමස්කාර කරේ, පූජාවල් කරේ බාබිලෝන්. ඒවා අදත් අපේ ක්‍රිස්තියානි සභාවල් වල, පල්ලිවල, ගුහාවල් වල නමස්කාර කරන්නේ කවුද? දැන් නිකන් හිතන්න. හෝසියාගේ ඒ කාලේ හිසකායලාගේ කාලේ ඒගොල්ලෝ ගිහිල්ලා ඔය කඳු උඩ තිබිච්ච ග්‍රෝව්ස්, ඔය ගුහාවල් වල තිබිච්ච ඔක්කොම කඩලා දැම්මා. විනාශ කරා. අර පිත්තල සර්පයාගේ කේස් එකත් එක්ක. දැන් මේ බාබිලෝන් වරු මේගොල්ලන්ට යන්නේ නමක් නැහැ. මේගොල්ලෝ හිතාගත්තා රයිට් අපි ක්‍රිස්තියානි විදියට යනවා බාබිලෝන් ක්‍රමත් එක්ක ක්‍රිස්තියානි සභාවට. ඕනෝක තමයි අපි ඔතනින් down the line දැන් මේක උනේ ක්‍රිස්තු වර්ෂ 325න් පස්සේ. ක්‍රිස්තු වර්ෂ 325න් පස්සේ ඔක්කොම වෙනස් වුණා. මිනිස්සු ලොකු තැන් ගන්න ක්‍රිස්තියානි සභාවට ගියා. අරගොල්ලෝ බාබිලෝන් ක්‍රමයේ හිටියා නම් හරියන්නේ නැහැ නේ. ඒගොල්ලොන්ගේ ඇදහිලි ක්‍රම අර. එතකොට සෙමිරමිස්ව තම්මුස්ව ගෙනාව කොහාටද? ක්‍රිස්තියානි සභාවට. කතෝලික දේවස්ථාන වලට. කාගේ නමින්ද ගෙනාවේ? මද මේරි සහ ජේසු කියන විදියට පෙන්නලා ඒ තම්මුස් සහ සෙමිරමිස්ව මෙන්න ගෙනාවා බාබිලෝනෙන් පර්ගමස් වලින් රෝමයට. අදටත් මේ වරහස් ඕගොල්ලන්ට දැනටත් Google එකට ගිහිල්ලා සෙමිරමිසන් තම්මුස් කියලා ගවොත් ඕගොල්ලන්ට එනවා කාගේ පින්තූරය දෙන්නේ. අනේ අර අච්චර දෙවියන් වහන්සේ තෝරගත්ත මද මේරිව මේ මිනිස්සු විකෘති කළා. අදටත් ඒ පින්තූර, ඒ පිළිමවල් යන්නේ සෙමිරමිසා තම්මුස්ට. ඕක හින්දා තමයි ජේසුස් වහන්සේ කියන්නේ ඕගොල්ලෝ ඉන්නේ සාතන්ගේ සිංහාසනේ තියෙන. සාතන්ගේ සිංහාසනේ. ඕගොල්ලෝගේ ගාව තියෙනවා බාලම්ගේ කියන්නේ නිකොලාතිවරුගේ හැරෙන්න. මං හිතනවා අද ගොඩක් දේවල් කතා කරා. සමහර වෙලාවට ඕගොල්ලන්ට මේක බලපෑමක් වේ. මේක බලපෑමක් වෙන්න ඕනේ. මේක බලපෑමක් වෙන්න ඕනේ. මොකද පර්ගමස් පූජකවරු ඒගොල්ලෝ සෙමිරමිස්ගේ පින්තූරේ තම්මුස්ගේ පින්තූරය අරගෙන ඇවිල්ලා ඒක තමයි ඔය පාප්වරයෙකුට දීලා එයා ඒ ආර්ට් එක ඒක තමයි ගෙනියන්නේ මද මේරි කියලා. අනේ ඒ මිනිස්සයා නෙමෙයි. ඒ නිසා මේ ඔන්න බලන්න අපිට ඇදහිලි ක්‍රම අපි අතරට එනවා.
අපි අදහන්නේ මොකද්ද කියලා අපි දන්නේ නැහැ. මේක තමයි කාලේ අපිට ඉගෙන ගන්න. මේ එකක්වත් හදලා කියන ඒවා නෙමෙයි. මේවා මම ඉගෙනගෙන හොයලා බලලා කියන්නේ ඊටාම වටින වගකීතු ප්‍රසිද්ධ ගුරුවරුන්ගෙන් ඉගෙනගෙන තමයි මම මේක කියන්නේ. ඒ නිසා ඔගොල්ලෝ මේවා හොයලා බලන්න. මේ බාබිලෝන් ක්‍රම මොනවද? මේ කොහෙන්ද ආවේ? පර්ගමස් කියන්නේ මොකක්ද? ඇයි මේ මික්ස් මැරේජ් කියන්නේ? අද උන්වහන්සේ කියනවා මං ඕගලන්ගේ නාමයත් වෙනස් කළා. මං ඕගලන්ව මන් ළඟට ගන්නවා. හිඩන් මන්නා දෙනවා. හැරෙන්න. එක දෙයයි කියන්නේ. හැබැයි උන්වහන්සේ කියනවා හැබැයි හැරෙන්න නැතුව හිටියොත් මං ඇවිල්ලා ඔයගොල්ලොත් එක්ක යුද්ධ කරනවා. මේක හරි භයානකයි. පර්ගමස් වලට දෙන වචනය භයානකයි. දැන් ස්මර්ණ සභාව සොවා ගැනීමට යන සභාව. එෆීසියට හදාගන්න දේවල් තියෙනවා. නමුත් පර්ගමස් වලට තියෙන වැරදි ඇදහිලි ක්‍රම, වැරදි ආගමික ක්‍රම, වැරදි ඩොක්ට්‍රීන්, වැරදි දේව ධර්මයන්. ඒ නිසා අපි තුලත් අපේ යන සභාවල් වලත් අපි අතරත් මේවා තියනවාද කියලා හොයලා බලලා පසුතැවෙන්න. මම ඇත්තටම ආත්මයන් වහන්සේට මුළුමනින් නමස්කාර කළා thank you කරනවා. මොකද මම අද ගොඩක් ස්ටඩි එකක් කරා. ඉතින් මම බලාගෙන හිටියේ උන්වහන්සේ කොහොමද ඕගලන්ට අද මේක කතා කරන්නේ කියලා. මේ බලවත් බලපෑමක් වෙයි. ඕගලන්ටගේ ඇස්කන් විවෘත වෙයි. උන්වහන්සේ සමග ඕගොල්ලෝ සම්බන්ධ වෙයි. ඔව් ජේසුනි ඔබ වහන්සේ ජීවමානයි. අර තෝමස්ට කිව්වා උන්වහන්සේ ඔයා විශ්වාස කරේ දැකලා. නමුත් නොදැක විශ්වාස කරන මිනිස්සු ආශිර්වාදයි කියලා. ඒ නිසා අපිට අමුතු දේවල් ඕනේ උන්වහන්සේ විශ්වාස කරන්න. උන්වහන්සේගේ නාමය ඇති, මේ වචනය ඇති. අපි ගාව උන්වහන්සේගේ වචනය තියෙනවා. ඒ නිසා අපි ආඥා කරමු. ආදර ජේසුනි සුදාත්මෙනි අද මේ දුන්න කාලය නිසා ඔබ වහන්සේට ස්තුතියි. Lord, I thank you for this time and I bless each and everyone who listen to this word. And Lord, bless them, protect them and teach them and guide them. In your precious name, Yeshua. Amen. God bless you. Mama මේක තව විනාඩි දෙකක් ගන්නවා. මට පොඩි තෑන්ක් කරන්න අවශ්‍යයි, ස්තුති කරන්න. ඉතින් ඇත්තටම මම මේක මට ඉන්ටර්නෙට් හරහා මේ Facebook හරහා සෝෂල් මීඩියා හරහා යන්න මේ ගැන්වීම කරන්න මාව ගොඩක් එන්කරේජ් කරේ අපේ ආදරණීය පාස්ටර් මාලන් වික්ටර් රත්නරාජා සහ ඒ පාස්ටර් මාලන්ගේ ආදරණීය වයිෆ් අපේ ආදරණීය සිස්ටර් පාස්ටර් බර්නි ඒ වගේම දුව රොෂෙලා and රීසා අමතක කරන්න බෑ රොෂේන් සහ ෂෙරෝන් ඒ වගේම තව පාස්ටර් කෙනෙක් කොරියාවල පාස්ටර් රූපානි ශ්‍රී ලංකා විෂන් චර්ච් ඉතින් ඒගොල්ලන්ගේ සහයෝගය අපිට තියෙනවා අපි එක පවුලක් අපි රටවල් වල හිටියට අපි එක ෆැමිලි එකක් දෙවියන් වහන්සේ තුල ඉතින් ඒ වගේම මගේ හස්බන්ඩ් ජගත් හැමතිස්සෙම මම ස්තුති කරනවා මට ඉුවේ නැතත් මොනවා නැතත් මට මේක කරන්න නිදහස දීලා හැම ෆැසිලිටි එකක්ම ගෙනල්ලා දෙනවා එයා. ඒ වගේම ආශී මගේ අපේ ලොකු දුව සාතරින් ඒගොල්ලෝ තමයි මේ Facebook page එක ඩිසයින් කරේ. ඔය ඔක්කොම social media පටන් ගන්න එයා තමයි ඒවා ක්‍රියේට් කරේ. දෙවියන් වහන්සේ ඒගොල්ලන්ට ආශිර්වාද කරයි. ශාන් යශිකා මෙහි social media බලන්නේ YouTube handle කරන්නේ ඒ ඔක්කොම ශාන් කරන්නේ music පැත්ත කරන්නේ යා worship පැත්ත යශිකා කරනවා අනේ අර ඒගොල්ලන්ට දෙවනෝසේ අනේක වාරයක් ආශිර්වාද කරයි ඩිලාන් ශම්මි අපේ බාලදුව සහ අනිත් පුතා එයාව බැඳලා ඉන්න පුතා ඒගොල්ලන් evangelizing කරගෙන යනවා ඉතින් ලංකාවේ ඉඳගෙන ඉතින් මේක තමයි house of prayer Aleftaw පවුල ඒ නිසා me Pastor Marlon, thank you very much. Pastor Rupani, Pastor Bernie, Ogullo, Atrama Adaraniai, Roshella, thank you very much. Shan, Yashika, Ashi, Tarinda, Dilan Shammi, Jagat, thank you very much. Mukad Ogullo, Seve Krani, help Krani, Mataneme, Ogullo Krani,
දෙවියන් වහන්සේ. ඒ නිසා ආදරණීය sisters brothers ඕගොල්ලෝ ෂෙයා කරලා ඕගොල්ලෝ උගන්වන්න මේව අරගෙන ඕගොල්ලෝ උගන්වන්න ඕගලන්ට දෙවියන් වහන්සේ ආශිර්වාද කරයි. ඒකයි මට ප්‍රොමෝට් එකක් එපා. උන්වහන්සේට නමස්කාර කරන්න මේ වචනේ ඕගලන්ට අහන්න ලැබුණාට ඕගොල්ලෝ ගන්න ඕගොල්ලෝ ෂෙයා කරන්න ඕගොල්ලෝ එකක් ෂෙයා කරාම තව කී දෙනෙක් ඉගෙන ගන්නවා තව කී දෙනෙක් දෙවියන් වහන්සේ තුලට එයිද එතකොට උන්වහන්සේගේ ආශිර්වාදය ඕගලන්ට ලැබෙනවා ඒ නිසා ඕගොල්ලෝ තුගන්නන්න උන්වහන්සේගේ ඩිසයිපල්ස්ලා වෙන්න ජේසුස් පිටයි